අපේ දේශකතුමාණන්ගෙන් අවසරයි. පළමුවෙන්ම මම ස්තුතිවන්ත වෙනවා. අපි මෙතෙන්ට එකතු කර අපගේ සනස බැංකුවේ මේ කළමනාකාරතුමාත් තුමියන් සහකාරතුමියත් ඊට පස්සේ සභාපතිතුමාටත් ස්තුතිවන්ත වෙනවා. ඇත්තටම මෙතෙන්ට එන්න අපි හිතාගෙන හිටියේ නෑ. මේ නමුත් මගේ ඥාති දියණියක් වෙනවා සහකාර මිතුමිය බැංකුවේ. එයා තමා කිව්වේ මෙතෙන්ට ඇවිල්ලා නැන්දේ නිකන් හරි බලන්න මොකද්ද මෙතන වෙන්නේ කියන එක. ඇත්තටම මම එදා තීරණය කරා නිකන් හරි මෙතෙන්ට ඇවිල්ලා බලන්න ඕන අපි කාට හරි හොඳ දෙයක් වෙනවා නම් ඒක තමයි අපෙන් වෙන්න ඕන යුතුයකම කියලා සනස බැංකුවේ තියෙන නම කියන්නේ ඒ කරන මොනවා හරි වැඩපිළිවෙලක මේ හොඳ දෙයක් තියෙනම් අපි ඒකට යොමු වෙන්න ඕන කියන මත තමයි මෙතෙන්ට ආවේ. නමුත් ආවට පස්සේ සෑහෙන දැනුමක් ලබා ගත්තා. ඒ වගේම අපේ ජීවිතයේ අඩුපාඩුකම් අපි ගොඩක් සකසා ගත්තා. දියුණු වෙන්නේ කොහොමද? මේ ඊට පස්සේ තමන්ගේ තියෙන මුදලින් වෙනත් ආදායමකින් අපි මේ එක පිළිවෙලක් ඇතුව වැඩක් කරගන්නේ කොහොමද කියන එක ඇත්තට මට ඒක පැහැදිලි කරලා කියන්න තේරෙන්නේ නැහැ සර්. ඒකත් මේ කියන්නේ ඉස්කෝලේ කාලේදී කතා කරාට දැන් ඒක මතක නැහැ කියන්නේ. ඉතින් හුඟක් දැනුමක් අපි ලබා ගත්තා. ඒ වගේම මට බැරි වුණත් මාත් එක්ක ඉන්න මේ සහෝදරයන් පිළිවෙලට මොනවා හරි වැඩක් කරගන්න පුළුවන් නම් ඒක තමයි මගේ තියෙන එකම අරමුණ අදිෂ්ඨානය. මට බැරි වුණත් අනික් අයට දෙයක් කරගන්න පුළුවන් නම් ඒක තමයි හොඳයි කියලා මම හිතන්නේ. මේ ඒ වගේම සර් වගේ කෙනෙක්ගෙන් අපි ඇත්තටම දේශනයක් ලබාගෙන නැහැ මීට කලින්. අපේ දැන් වයසත් එක්ක අපට වැඩි දුරක් යන්න ඒ තරම් කාලයක් නැහැ. නමුත් අපේ දරුවන්ට හරි යම් දෙයක් කරගන්න පුළුවන් කියන එක මම මෙතෙන්ට ආවට පස්සේ තීරණය කරගත්තා. ඒ වගේම දැන් දරුවන්ගේ අනාගතයට සෑහෙන වැඩපිළිවෙලක් කරගන්න පුළුවන් කියන එක අපට තේරුණා. ඒ වගේම සර්ලා වගේ තව දෙතුන් දෙනෙක්ගෙන් හරි මේ වගේ දේශන අපට ලැබෙනවා නම් ලොකු දෙයක් මෙතෙන්ට මේ වැඩි දෙනෙක් බලාපොරොත්තු වෙන්නේ තමන්ගේ දියුණුව බලාගෙන වැඩක් කරන්න. ඒ වගේම අපේ දරුවෝ වුණත් බලන්නේ ඉදිරියට ගිහිල්ලා මොනවා හරි දෙයක් තමන්ගේ ජීවිතේ සාර්ථක කරන්න. ඒ නිසා සර් ඇතුළු අනික් කිඩුවන්දෙනී මහත්මයාටත් මේ සනස බැංකුවේ වැඩ කරන සෑම දෙනාටම ස්තුතිවන්ත වෙනවා. අපිට මේ වගේ දේශන දීලා අපේ අනාගතය හදාගන්න උදව් කිරීම ගැන ස්තුතියි.